ප්‍රිස්මයක පරිමාව ආශ්‍රිත ගැටලු පළවෙනි ගැටලුව පහත දැක්වෙන ප්‍රිස්ම වල පරිමාව සොයන්න. දැන් ඔගලන්ට පේනවා මේ පළවෙනි ගානේ තියෙන ප්‍රිස්මය. මේ ප්‍රිස්මයේ හරස් කඩට තියෙන්නේ ඍජු කෝණික ත්‍රිකෝණයක්. මේ දිග 6 cm, මේ දිග 8 cm, ඒ වගේම ප්‍රිස්මයේ දිග 15 cm. මේ ප්‍රිස්මයේ පරිමාව අපිට පහසුවෙන් හොයන්න පුළුවන්. මේ ත්‍රිකෝණයේ වර්ගඵලය හොයලා දිගෙන් වැඩි කරාම ප්‍රිස්මයේ පරිමාව ලබා ගන්න පුළුවන්. නමුත් මම ඔගලන්ට කියන්නේ හැම වෙලාවෙම රූපේ අඳින්න, රූපේ ඇඳලා ගැටළු විසඳීම සිදු කරන්න. පළවෙනි ගැටලුව දැන් අපිට මේ වගේ ප්‍රිස්මය ඇඳ ගන්න පුළුවන්.